background එකක් හදාගන්න කියලා. create new කියන එකට යන්න ඕගොල්ලෝ. ඉවර වෙලා ඔයාලට ඕන artboard size එක select කරගන්නවා. මෙතන මම ගන්න 1080 pixels RGB color mode එක high resolution 300 ppi ඊට පස්සේ create තියලා හරි ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතනින් ellipse tool එක අරගෙන ඔන්න ellipse එක කරගන්න. ඉඳගෙන මෙතනින් මේකට ක්ලික් කරලා මේකට gradient එකක් apply කරනවා. මේ gradient එකේ එක පැත්තක් black තියෙනවා අනිත් පැත්තේ විදිහට green තියෙනවා. ඊට පස්සේ ඒ අපි අඳගත්තු කියන අපි දාගත්තු gradient එක අංශක 90ක් ඔය විදිහට හරවලා මේ black area එක මේ විදිහට පහළට එන විදිහට තියාගන්න. ඊට පස්සේ මේකේ stroke එක ඔය විදිහට අයින් කරලා අපි මේකේ copies ටිකක් ගන්නවා. මෙතනින් තියලා ඔන්න ඔය විදිහට copies ටිකක් ගන්නවා. control D press කරලා තමයි අපි මේ විදිහට copies ගන්න. පහළටත් ඊට පස්සේ මේ ඔක්කොම select කරලා effects කියන එකට ගිහින් මෙතන තියෙනවා distort and transform කියලා option එක. ඒකේ තියෙනවා rough new කියලා option එක. ඒකට යන්න. rough කියන එකට ගිහින් මේකේ මෙතන preview ටික එක දාගෙන ඔයගොල්ලෝ මේක දෙකටම 60 ගන්න ඕනේ. ඒකවල decide කරන කීයක් දෙනවද කියලා ඔය වගේ කියලා ඕකේ කරන්න. ඉතින් guys මේ තියෙන මේ විදිහට හදාගත්තේ glass background එක. එතකොට මේකේ මේ වලට වෙලා තියෙන එක මම පෙන්වන්න ගත්තා මේක වෙලා තියෙන්නේ. ඉතින් මේ අරන් තියෙන අංකල් එකක් ගත්තොත් මේක රවුමක් වෙන්න මේ වගේ shape එකකට convert වෙලා තියෙනවා. ඒක මෙතන ගොඩක් එක ගොඩේ වගේ තියෙනොත් අපිට ඒකට පේන්නේ. ඉතින් මේක ඇත්තටම ටිකක් ලස්සන වැඩ කරන්නත් පුළුවන්. සාමාන්‍යයෙන් හරි background එකක් හදාගෙන අපිට වගේ අකුඩ සුදු පාටින් වගේ අකුඩ ටිකක්ම type කරොත් මාර ලස්සනකට ඒකත් පේනවා. දැන් පෙන්නන example එක. මේ විදිහට අපිට background එකක් වුණත් ඒ කියන්නේ text එකක් දාලා පොඩ්ඩක් ලස්සනට හදාගන්න පුළුවන්. ඉතින් අපිට ওই ටෙක්නික් එක පාවිච්චි කරලා තව දේවල් කරන්න පුළුවන්. ඕගොල්ලොත් ඒක තාම මොනවද කරන්න පුළුවන් කියලා බලන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝවේ හමු.